Calling you to say. Calling you to say. Hello guys, welcome back to my YouTube channel. ඉතින් ගොඩක් කාලෙකට පස්සේ තමයි මම vlog එකක් අරගෙන ආවේ. ඔයාලට කොහොමද හැමෝම සතුටින් පරිස්සමෙන් ඇති කියලා මම හිතනවා. ඔන්න ඉතින් කාලෙකට පස්සේ මමයි මේ මගේ A level IT class එකේ හොඳම යාළුවා චමෝදි, එයයි තව මගේ ඉස්කෝලේ හොඳම යාළුවෙකුයි එක්ක මෙයාව නම් මං දකින්නේ අවුරුදු 4කටත් පස්සේ. අපි තුන්දෙනා අද ගර්ල්ස් මීට් අප් එකක් ආවා. මෙයා තමයි ශශිනී. එතකොට මෙයා තමයි චමෝදි. දැන් ඉස්සරහට මගේ ව්ලොග්ස් වල දැක ගන්න හම්බෙයි. ඔව්. අපි ඉතින් මෙතනට තමයි ආවේ මොනාක් ඉම්පීරියල් එක. ගොඩක් කට්ටිය දන්නවා ඇතිනේ. මොනාක් ඉම්පීරියල් එකට තමයි ආවේ අපි. ලන්ච් එක ගන්න කියලා තමයි හිතාගෙන තමයි ආවේ. ඒත් අපිට වෙච්ච වැඩේ බලන්නකෝ. අපිට මාර වැඩක් ළමයි වුණේ. ඒ ෂොප් එක ඕපන් කරන්නේ 6:15ට. හවස 6:15ට තමයි ඕපන් කරන්නේ. අපි හවස 3:15 ඉඳන් 6 වෙනකම්ම කැෆේ එකට වෙලා ඉතින් එතනිනුත් කාලා ෂෝටීස් ගත්තා අපි. එකයි කොෆි එකයි අරගෙන පැය 3ක් ඔතන කාලා කකා හිටියා. ඔය චමෝදිට මේ දවස් ටිකේම මාත් එක්ක ගිහිල්ලා කට්ට කාලා කාලා ඇති වෙලා ඉතින් එයා හිනා වෙවි ඒක ගැන කිය කිය ඉන්නවා. වෙච්ච දේවල් ගැන. හලෝ, මොනවාද ඔය බොන්නේ? මොකද්ද බොන්නේ? මොකද්ද? ඇත්තටම මේක මගේ ආසම මේකක් කැරමල් එක. ඔයා මොනවාද ගත්තේ? අයිස් කොෆි. මාත් අයිස් කොෆි. කතා කිය කී ඉන්නවා. මෙයා මාර ලැජ්ජයි. ඒක ගණන් ගන්න එපා. ගියාම මේ ගානට ගන්න. ගන්න ඉන්නේ ඔව්. ඊට පස්සේ අපිට ඉර හද පෙන්නලා යන්න එපා. එච්චරයි. ඔව්, මට කැම්පස් එක දැන් කතා කරලා ළමයෙක් මගෙන් අහනවා ඔයා TikTok එහෙම කරන්න ආස නැද්ද කියලා. මං කිව්වා ආසයි කරන්න කියලා. කියන්න. ගයිස් කරන්න කියන්න. ව්ලොග් කරන්න කියන්න. ඒක ඇත්ත ළමයි. ඒ කියන්නේ හරි ලැජ්ජයි. ඉස්සර මාත් ඔය වගේ තමයි. හැබැයි දැන් මම ව්ලොග් කරන නිසා නම් මට ඒක එහෙම දැනෙන්නේ නෑ ලොකුවට. අපිට තව පැය එකමාරක් තියෙනවා කන්න යන්න. අපි දැන් යන්නේ කන්න. අහස හලෝ, අහසේ ලස්සන ෆොටෝ එකක්. දැන් තමයි අපි කන්න යන්නේ. පැය මං හිතන්නේ නෑ අපි කෑවා, ෂෝටීස් කෑවා. කොෆි ෂොප් එකට ගියා. හැබැයි දැන් තමයි අපි කන්න යන්නේ. පැය මං හිතන්නේ දෙකමාරක්. තුනක්. අපි ආවේ මෙන්න මෙතනට. රණතායි තායි රෙස්ටෝරන්ට්. මේක තමයි වීව් එක. හරිම ලස්සනයි. ඔන්න අපි ඔඩර් කරපු කෑම ආවා. ස්ප්‍රයිට්, සීෆුඩ්, මීට්, රයිස්, කෝක්. මේ कैसे तेरी खुद वर्जी किसी ठौर टिके ना पाऊं बन गया अपना पैगंबर कर लिया तू साथ समंदर फिर भी सूखा मन के अंदर क्यों रह गया। ඔන්න ඔහොම තමයි ඉතින් එදා දවස ගත වුණේ. අපි තුන්දෙනාටම හරිම සතුටු දවසක් එදා. ඔයාලටත් thank you වෙනකම් ව්ලොග් එක බැලුවට. එහෙනම් අපි තවත් ව්ලොග් එකකින් ඉක්මනට හම්බෙමු. බයි බයි..